Bye. And then after you do it, it's my turn. අයිබෝන් සුබ දවසක් හැමෝටම. ඔන්න පොඩ්ඩක් පරක්ුණා මේ සැරේ වීඩියෝ එක කරගන්නකොට. ඉතින් චුට්ටක් කාර්යබහුල දවස් කීපයක් ගත වුණ නිසා මට වීඩියෝ එකක් කරගන්න වෙලාවක් නැති වුණා. ඉතින් අද අයියා බබා විතරක් යන දවසක්. නංගියට කොහොමත් අසනීපෙන් ඉන්නේ. ඉතින් මම උදේ නැගිටලා වතුර එකක් බොනවා. ඉස්සෙල්ලම මම වතුර වලට ලෙමන් දාලා බොන්න ගත්තා. ඉතින් ඒක බොන්න අරගෙන මට ගෑස් වගේ හැදුණා. ඉතින් ඒකින්ද ඒක දැන් නවත්තලා තියෙන්නේ. ඔන්න මම වොෂ් එකක් දාගෙන ඇවිල්ලා මම ටක් ගාලා අයියා බබාගේ ලන්ච් බොක්ස් එක රෙඩි කරනවා. එයා තාම නිදි. ඉතින් නංගියව මම ඇහැරවන්නේ නැහැ කියලා හිතුවා. සමහර වෙලාවට හස්බන්ඩ් එනවා මම යන්න කලින්. එතකොට හස්බන්ඩ්ට දුවව දාලා යන්න පුළුවන් නිසා. ඔන්න ටක් ගාලා තියෙන්නේ අයියාගේ ලන්ච් බොක්ස් එකට ඕන දේවල් දාන්න. ඉතින් මෆින්ස් තියනවා ගෙදර ගෙනාපුවා. මෆින් එකක් දාලා මම හිතුවා චීසුයි ක්‍රැකරුයි යවනවා කියලා. එයා ආසයි සාමාන්‍යයෙන් මෙන්න මේ චීස් එක තමයි කන්න ආසෙයා. ඉතින් එකෙන් පොඩ්ඩක් පෙති වගේ කපලා ක්‍රැකර්ස් එක්ක කන්න ක්‍රැකර්ස් ටිකකුත් යවනවා කියලා හිතුවා. ඉතින් මම ටක් ගාලා ඒ ටික කරගන්න හදන්නේ. එයාවම මැහැරුවේ නෑ තාම. ඉතින් තා චුට්ටකින් එයාවත් ඇහැරවන්න ඕනේ. මෙන්න මේ ක්‍රැකර් එක තමයි දාන්නේ. ඉතින් කොමාරි පුතාගේ ලන්ච් බොක්ස් එකේ වතුර මේ මම උදේ ඩිෂ් වොෂර් එකෙන් ගත්තේ. හස්බන්ඩ් 4ට නැගිටිනවනේ. එයා ඒ නැගිට්ටාම තමයි ඩිෂ් වොෂර් එක ඔන් කරන්නේ. මොකද ඒ වෙලාවට පොඩ්ඩක් අර ඔෆ් පීක් එක නිසා charge වෙනවා අඩුයි. කරන්ට් එක පොඩක් අඩුවෙන් යන නිසා ඒ වෙලාවට තමයි ඩිෂ් වොෂර් එක දාන්නේ. ඉතින් මේ ටික දාලා ඔන්න මම එකට දැම්මා පොඩි ඩ්‍රින්ක් එකකුත් ස්ට්‍රෝබෙරි ඩ්‍රින්ක් එකකුත් දාලා යවනවා. ඉතින් සමහර වෙලාවට එයා එපා කියනවා. ඉතින් එයා නැගිට්ටාම පොඩ්ඩක් අහලා බලන්න ඕනේ එයාට ඕනේද මේක කියලා. ඉතින් නංගියා නිදි හස්බන්ඩ්ට මං කෝල් එකක් දුන්නාම එයා එනවා කිව්වා. ඉතින් ඒක නිසා මම නංගි එහෙම නිදියගෙන මිද්දිම හස්බන්ඩ් ආපු නිසා මම යනවා අයියව බස්සන්න. සමහර වෙලාවට ෆාම් එක ඇතුලේ යනකොට මේ වගේ වහලා තියෙනවා. ඉතින් සතුන්ට යන පාරවල්. ඉතින් එතකොට ඒක ඇරලා වහලා තමයි ආපහු යන්න ඕනේ. ඉතින් අද හස්බන්ඩ් මම යනවා දැකලා ටක් ගාලා ඇවිල්ලා මේක ඇරලා දීලා ගියා. ඔන්න අපි දෙන්න ඉන්නේ ස්කූල් බස් එක එනකන්. Bye. දොර වහන දොර. Yang. කොහොමාරි මට බ්‍රෙක්ෆාස්ට් එක සම්පූර්ණයෙන් හදන්න වෙලා තිබ්බේ නෑ අද උදේ. මම බිත්තර තැම්බෙන්න දාලා ගියා. ඉතින් මම එනකොට හස්බන්ඩ් බිත්තර හදලා තිබ්බා. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන ටක් ගාලා කොෆි දෙකක් බොන්න ඕනේ. ඉතින් බීලා සුපුරුදු විදියට ඉතින් මගේ වැඩ ටික තියෙනවානේ. ඒ ටික කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් ඒ ඔක්කොටම කලින් කොෆි එකක් බොන්නම ඕනේ.
උදේ නැගිටිද්දි මෙහෙම මල් දෙකක් පිපිලා තිබ්බා. මම හිටවපු එකක් නෙමෙයි. ඉතින් අපේ දෝනිට ඕක දැක්ක වෙලේ ඉඳලා එයාට කඩන්නම තමයි උමනාව. ඉතින් මට හරි දුකයි මේ අපරාධනේ කැඩුවාම ඉතින් පර වෙලා යනවානේ. ඉතින් එයාට කඩන්නම තමයි හිත. නානේ කඩන්න එපා පුතේ. What else I told you? එපා එකක්වත් කඩන්න. මොමදේදී ලස්සනයි කැඩුව. එපා. අනේ කඩන්න එපා එමි. අර yellow color එක කඩාගන්න. මෙහෙ මෙතන තියෙනවා. දැක්කද? ඔය තියෙනවා. පහුගිය දවස් ටිකේ චුට්ටක් බිසි වෙලා හිටපු නිසා ගාඩන් එක පැත්තට එන්න බැරි වුණා. ඉතින් ඒක නිසාම තමයි වීඩියෝ කරගන්න බැරි වුණේ. කොහොම හරි ඔන්න සුකිනි තියෙනවා ආයෙත්. සුකිනි ඉතින් හරියට හැදෙනවා. ගොඩාක් හැදෙනවා. මේ ඉතින් කන්නත් බෑනේ එච්චර. ඉතින් ළඟ එහෙම දෙන්න කෙනෙකුත් නැහැ. ඉතින් මම සමහර යාළුවන් ගෙවල් වල යනකොට අරගෙන ගිහිල්ලා දුන්නා. ඉතින් දැන් අදත් ඔන්න තියෙනවා සුකිනි ගෙඩියක්. ඉතින් ඒක තව ලොකු වෙන්න කලින් කඩන්න හදන්න. ඉතින් මේක අර සාමාන්‍යයෙන් ඔය සුපර් මාකට් එකේ තියෙන්නේ ලපටි කාලේ කඩන සුකිනි. ඉතින් සාමාන්‍යයෙන් ලපටි කාලේ තමයි කඩන්න ඕනේ. ඉතින් කොහොමරි ඔන්න මිරිසුත් තියෙනවා. අපි බැලුවේ තියෙන ටික කඩා ගන්න. ඉතින් සුපුරුදු විදියට තක්කාලි ගොඩක් තියෙනවා. ඉතින් මම මේකෙන් භාගයක් අර පුතාගේ යාළුවගේ තාත්තට දුන්නා. නැත්තම් තක්කාලිත් ගොඩාක් හැදෙනවා. අපිට එච්චර හැදුනහම ඉතින් කරන්න දෙයක් නැහැ. මම දෝනිට කිව්වා මට පොඩි හෙල්ප් එකක් දෙන්න කියලා. මොකද එයා ගෙදර ඉන්න දවසට එයාට එපා වෙලා ඉන්නේ. එයාට කරන්න වැඩකුත් නැති වුනහම එයා ගොඩාක් වෙලාවට වීඩියෝ බලන්න හරි ටීවී බලන්න ඉල්ලනවා. ඉතින් මොනවට හරි එයාව යොදවලා තිබ්බහම එයා පොඩ්ඩක් අර ටීවී එක බලන එක අඩු කරනවා. ඉතින් කොහොම හරි ඔන්න එයා තක්කාලි හොදන්න හදන්නේ. one by one නෙමෙයි පුතේ ඔක්කොම එකට අරන් හොදන්න. මේකට ඔක්කොම දාලා ඇඟේ අත පිහින්න එපා. අන්න කොහොම හරි දැන් වෙලාව හරි මට ලන්ච් එක හදාන්න පටන් ගන්න. ඉතින් ටක් ගාලා අවශ්‍ය කරන දේවල් ටික එක සැරේ අරගෙන ඉක්මනට ලන්ච් එක හදන්න පටන් ගන්න ඕනේ. ඔන්න මම එක සැරේම අවශ්‍ය දේවල් ටික ලෑස්ති කරගත්තා. මම අද බීට් හදලා බීට් කිරට හදලා පරිප්පු තෙම්පරාදුවක් හදලා මාළු මිරිසට හදනවා කියලා හිතුවා. ඉතින් සාමාන්‍යයෙන් මාළු හස්බන්ඩ් ගොඩාක් මාළු වර්ග ගන්න කැමති නෑ. ඉතින් එයා කන එක වර්ගයක් තියෙනවා ආසාවෙන් කන. ඉතින් ඒක ඉඳලා හිටලා තමයි සුපර් මාකට් එකේ තියෙන්නේ. ඉතින් ඔන්න මේ සැරේ අපිට ගියාම සුපර් මාකට් එකෙන් හම්බුණා මේ මාළු. ඉතින් ඒක නිකන් අර කෙලවල්ල වගේ. ඒ වගේ මාළු වලට තමයි හස්බන්ඩ් කැමති. මෙහි තියෙන ඔය ගොඩක් ಜಾති වලට එයා කැමති නෑ. ඉතින් දැන් තක්කාලි තියෙන හින්දා මම හැම ව්‍යංජනයකටම වගේ තක්කාලි දාලා තමයි හදන්නේ. නැත්තම් ඉතින් කරන්න දෙයක්වත් නැහැ නේ තක්කාලි වලට. ඉතින් මම එක සැරේ කපා ගන්න ඕන ටික කපාගෙන ප්ලේට් එකකට දාගෙන ඒවා වෙන වෙනම භාජන වලට දාගන්න. ඉතින් කොහොමද මට හුඟ දවසකින් කරපිංච හම්බුනේ නැහැ. ඒක නිසා කරපිංච නැහැ. දැන් ගොඩාක් දවසක් තිස්සේ උයද්දි කරපිංච නැහැ ගෙදර. තියෙන ටික දාලා තමයි ටට්ටක් ගාලා මම උයාගන්නේ. පරිප්පු ටික
ටෙම්පරාදු කරගන්න. මම පරිප්පු ටිකක් වැඩිපුර හදන දවසට එහෙම හදන්නේ පහවදා උදේට පාන් කන්නත් එක්ක. එතකොට උදේට කාර්ය බහුලයිනේ. මට ගොඩක් වෙලාවට ඉතින් හස්බන්ඩ්ට කෑම හදලා යන්න වෙනවා. ඉතින් එහෙම වෙලාවක මට ලේසි මේ වගේ පරිප්පු ටික හදන දවසට පරිප්පු ටික වැඩිපුර හැදුවාම එදාට අපිට පාන් කන්න පුළුවන් උදේට. එතකොට මට උදේ බබාලගේ ඉතුරු වැඩ ටික කරලා ටක් ගාලා ඒගොල්ලොන්ව ඩ්‍රොප් කරන්න යන්න තියෙන්නේ. ඉතින් අබ ටිකක් දාගෙන ඉතින් එක එක්කෙනා එක එක විදිහට හදනවා ඇති ටෙම්පරාදු දාද්දි. ඉතින් මේ මම දන්න විදිය මේ මම හදන විදිය. ඉතින් අබ ටිකක් දාගෙන කෑලි මිරිස් ටිකක් දාලා මේකට හීනියට කපාගත්ත ලුණු ටිකකුත් දානවා. ඔය ටික දාගෙන ඒක බැදීගෙන ඉදි පරිප්පු ටික එකතු කරගන්න තියෙන්නේ. ඉතින් ඔහොම තමයි මම පරිප්පු ටෙම්පරාදුව ටක් ගාලා හදාගන්නේ. හරි අපේ අයියා බබා එක්කගෙන යන්නේ. ඉතින් නංගියයි මායි යන්න හදන්නේ. අයියා බබා එක්කගෙන යන්නේ. ඉතින් අද කොහොම හරි පුතාගේ යාළුවොත් එන්න ඇහුවා අපේ ගෙදර. ඉතින් මම ඒ දෙන්නවම අරගෙන තමයි ගෙදර යන්නේ. ඉතින් මේ දවස්වල එයාගේ තාත්තා හවස වැඩ කරන්නේ නැහැ. ඕන ඒ දෙන්නට ඇවිල්ලා පීසා හදන්න ඕනේ කිව්වා. ඉතින් ඒගොල්ලෝ පීසා හදනවා. Pastry or something like that. You have to work like this. And then after you do it, it's my turn. Yeah, you just need to learn and copy. Yep. I know. And if you want to make your pizza spicy, you can use some things. Yep. Look, we have no. මොන පුතාගේ යාළුවෝ අද තාත්තා කලින් ඇවිල්ලා පික් කරා. ඉතින් අපේ ගෙදර එක පැත්තකට වහිනවා අනිත් පැත්තට වායනවා හොඳටම. ඉතින් ඔන්න මම හදන්නේ පුංචි වැඩක් කරන්න. අපේ දෝනි සාමාන්‍යයෙන් ඔය නිව්ටෙලා ගාපු පාන් ජෑම් ගාපු පාන් වගේ දේවල් කන්න කැමති නෑ ලන්ච් බොක්ස් එකේ ගෙනහිල්ලා. ඉතින් එයා කැමති ඔය සාමාන්‍යයෙන් මාළු මොන හරි ඒ වගේ දෙයක් දාපු ඇතුළට දාපු දෙයක් කන්න තමයි එයා වැඩිපුර කැමති. සෑන්ඩ්විච් කනවා නම් ඒත් කැමති ඒ විදිහට. ඉතින් මම එයාට දැන් එයා ඉස්සරහට දවස්වල එයා අසනීප හොඳ වුණාම යනවනේ. ඉතින් දෙකේ ඉතින් ඒකට ගෙනියන්න මේ විදිහට ෆේස්ට්‍රි ෂීට් වලට ටූනා ටිකක් දාලා ටූනා එකට මම හදාගද්දී ඒකට ක්‍රීම් චීස් ස්ප්‍රෙඩ් දාලා අමු මිරිස් ටිකක් දැම්මා. ඒවා සැර අමු මිරිස් නෙමෙයි. අමු මිරිස් ගම්මිරිස් ලුණු ටිකක් දාලා මේ විදිහට රෝල්ස් කීපයක් හදාගත්තා. ඉතින් මේ ටික මම ප්‍රීස් කරනවා අවශ්‍ය වෙලාවට උදේට බේක් කරලා ගන්න පුළුවන් නිසා. හස්බන්ඩ් චුට්ටක් පරක්කු හින්දා අපි ෂෙඩ් එක පැත්තට ආවා. ඉතින් එයා මේ සත්තු පොඩ්ඩක් ඒගොල්ලොන්ගේ කුරවල ප්‍රශ්න තියෙන අය ඔය මොන හරි ඇනිලා. ඉතින් එයා ට්‍රීට්මන්ට් කරනවා. ඉතින් අපි කට්ටිය ආවා මොකද තාත්තා පරක්කු කියලා බලන්න. ඉතින් සමහර වෙලාවට ඒගොල්ලෝ ඔය ඇවිදිද්දි කුරවල කටු ඇනෙනවා, ගල් ඇනෙනවා. ඉතින් එතකොට ඒගොල්ලෝ කොර ගහනවා. ඉතින් හස්බන්ඩ් කරන්නේ මේ වගේ වෙලාවට අරගෙන ඒගොල්ලන්ට ට්‍රීට්මන්ට් කරන එක. ඔය ගල් කැලි තියෙනවා නම් ඒ වයින් කරන එක, කටු ඇනලා තියෙනවා නම් ඒ වයින් කරලා බෙහෙත් දානවා. ඉතින් අන්න අපි ආවා ඒක බලන්න. කටින් සෙම වගේ ඇවිල්ලා තියෙනවා. බය වෙලා. පව්වයි. මේ ඉන්නේ ඉතින් අපේ ගෙදර කොළු බාගේ. අපේ කොළු බාගේට සාමාන්‍යයෙන් බිම ඉන්න බෑ. එයා පොඩ්ඩක් උඩම තමයි ඉන්නේ. ගොඩක් වෙලාවට උඩ නැගලා උඩකම තමයි ඉන්න හදන්නේ. ඉතින් ඔන්න හස්බන්ඩ් ට්‍රීට්මන්ට් කරලා ඉවරයි. එතන ඉන්න අනිත් දෙන්නට ට්‍රීට් කරලා ඉවරයි අපි එනකොට. ඉතින් දැන් යාව යවන්න තමයි හදන්නේ.
මේ ඉන්නේ ඉතින් තවත් ට්‍රීට්මන්ට් කරපු එකනේ එයාගේ නම් කකුල හොඳටම අමාරුයි. ඉතින් තව ටික දවසක් බලන්න වෙයි කියලා කිව්වා හස්බන්ඩ්. පව් කියලා හිතනවා. ඉතින් ඒගොල්ලන්ට කතා කරලා අමාරුකම් කියන්න බෑනේ. ඉතින් දැකලා ට්‍රීට්මන්ට් කරත් තමයි. ඉතින් මෙහෙම තමයි අද දවස ගත වුණේ. ඉතින් වීඩියෝ එක අදට මෙච්චරයි. වීඩියෝ එක බලුවට ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න.